රයිගම් ටෙලිස් 2022 වසරේ ජනප්‍රියතම ටෙලි නාට්‍ය නළුවා ලක්ෂ සංඛ්‍යාත රසික මනාප ලබා ප්‍රේක්ෂක ජූරිය විසින් ජනතා හදවත් දිනු රංගධරයා ලෙස වසරේ ජනප්‍රියතම ටෙලි නාට්‍ය නළුවා සඳහා වූ රයිගම් ටෙලි සම්මානයෙන් අභිෂේක ලබන්නේ උද්දික ප්‍රේමරත්න මෙම සම්මානය සමග රුපියල් 50,000ක රයිගම් ටෙලිස් මුදල් තිලින සහ අලියන්ස් රක්ෂණ තිලිනයද පිරිනැමෙනවා ඇති. නියෝජිත එක්කවන්නේ මගේ ගෑනු ළමයිනට අකමැති දුද්දික නෑ නෑ මගේ මිත්‍රයා නිසා මම එහෙම කිව්වේ හරි මේ පාර දිගේ දැන් කී සැරයක් ආවද අද දවසේ රයිගම් ටෙලිස් 2022 ඔබ ජනතාව වැඩිම ආදරය කරන රංගන ශිල්පියා මොකද හිතන්නේ මගේ චුට්ටක් අල්ල ගන්න Thank you හොඳ පාරවල් දිගේ යනකොට හොඳ ප්‍රතිඵල හම්බෙනවා මේක ඇත්තටම මේ වසරේ මට හම්බෙච්ච රෙහාන් නළු විහාරයට හම්බෙච්ච දෙවනි ජනප්‍රිය සම්මානේ මම කියන්නේ මේකට ජනප්‍රිය සම්මානයට වඩා මේක හදවතේ සම්මානය කියලා මේ හදවත් ගොඩක් එකතු වෙච්ච සම්මානයක් අපේ නිර්මාණ අධ්‍යක්ෂකවරයා ශිවායියා සරංග ඒ වගේම පිටපත් රචනය කරපු සද්දා රචනය කරන බුද්ධික සේමසිංහ කැමරා ශිල්පියා හංජුල අපේ නිෂ්පාදකතුමා චාමර සහෝදරයා අපේ ශිල්පීන් සියලු දෙනාගේම හදවත් මේකේ තියෙනවා ඒ වගේම ලක්ෂ සංඛ්‍යාත ලංකාවේ ආදරණීය ප්‍රේක්ෂකයන්ගේ හදවත් සියල්ලම මෙතන තියෙනවා ඒ නිසා මම මේ සම්මානේ මගේ හදවතට පොඩ්ඩක් ලං කර ගන්නවා. සුති ආදරණීය ප්‍රේක්ෂකයන්ට රෙහාන් අලු විහාරයට ඔබ හුඟක් ආදරෙයි කියලා අපි දන්නවා. ඒ වගේම රෙහාන් එක්ක ඉන්න සරණිටත් සියලු ප්‍රේක්ෂක ආදරය ලැබෙනවා. ඒක අපිට දකින්න හම්බ වෙනවා අපි අත්විඳිනවා. ඒ නිසා මේක පැහැදිලිවම ප්‍රේක්ෂකයන්ගේ සතුට වෙනුවෙන් රයිගම් සම්මාන උල්ලේ ලැබිච්ච සම්මාන විදියට මම නැවතත් මේ ජනප්‍රිය සම්මානේ හඳුනන සාරංග සුති